ඔයාලා පිළිගන්නවා CC Investor YouTube channel එකට. මම හිතනවා මේ tax file එක open කිරීම එහෙම නැත්නම් TIN number එක request කරන සම්බන්ධව පළවෙනි වීඩියෝ එක බලලා ඇති කියලා. ඉතින් පළවෙනි වීඩියෝ එක බලපු නැති අය ගිහිල්ලා වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එකට කලින් එකේ බලන්න පුළුවන්. ඉතින් අපි එකේ tax file එක open කරන්න අවශ්‍ය detail ටික fill කරා website එකෙන් online. ඉතින් ඊට පස්සේ step එක තමයි මේ දැන් කතා කරන්නේ. ඉතින් අපි වීඩියෝ එකේදී කතා කරා දවස් 5කට පස්සේ ඔයාලට PIN number එක ලැබෙනවා කියලා. නමුත් හරියටම මම TIN number එක TIN tax identification number එක request කරලා පැය 24ක් වගේ ඇතුළත මේ විදිහේ email එකක් ආවා. මම මේක request කරා දැන් ඒක review වෙනවා කියලා. ඊට පස්සේ එදාම වගේ මේ විදිහට TIN number එක ලැබුණා. ඉතින් මේක password එකකින් protect කරලා තියෙන මේ PDF එක. ඉතින් ඒක කොහොමද අපි unlock කරගන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාගේ initial එක නම දැම්මේ මෙන්න මේ විදිහට නම් හරි. එතකොට ඔයාගේ password එක වෙන්නේ මෙතන ඉඳලා පළවෙනි අකුරු 4යි 1 2 3 4 5යි ඊට පස්සේ අවසාන අකුරු 5යි. හරි. ඒ විදිහට තමයි මේක open කරගන්නේ. ඔය සමාට ඉනිෂියල් එක නම දැම්මේ මේ වීරසූරිය කියන එක මුලට දාලා අකට ඉනිෂියල්ස් දැම්මම ඒත් ඒක ඒ විදිහට ලියලා ඉස්තන් නැතුව මුල අකුරු 5යි අග අකුරු 5යි පාස්වර්ඩ් එක විදිහට යූස් කරන්න. එතකොට PDF එක ඕපන් කරගන්න පුළුවන්. ඒත් එක්කම PIN number එකත් මේ විදිහට එවලා තිබ්බා. ඒ කියන්නේ එක ළඟ email දෙයක් තමයි ආවේ. දවස් 5ක් ගියේ නැහැ. PIN එක රික්වෙස්ට් කරේ නැහැ. PIN එක ආවා. ඉතින් මේකේ පාස්වර්ඩ් එකත් අර විදිහම තමයි ඕපන් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු log වෙලා අපි මෙතන මේ PIN number එක යූස් කරලා log වෙන පළවෙනි වතාවෙදිම අපේ පාස්වර්ඩ් එක රීසෙට් කරගන්න ඕනේ. අපි බලමු මේක කරගන්න. Inland Revenue Department එකේ වෙබ්සයිට් එකට මේ විදිහට ඊට පස්සේ මම ඉංග්‍රීසි තෝරනවා. ඊට පස්සේ e-service වල access to e-learn service යනවා. දැන් අපි taxpayer registration එක හරි PIN එක request කරන්න දෙයක් නැහැ. PIN එක අපිට ලැබුණා. right. දැන් තියෙන්නේ login වෙන්න. ඔයදෙන individual taxpayer කියන එක select කරලා login වෙනවා. මෙතන සමහර steps වලට hide වෙලා ඇති. මොකද password PIN දේවල් ඔයාලට පෙන්වන්න බැරි නිසා. ඊට පස්සේ මෙතන මේ captcha එක මෙතන type කරගන්න හරියට. ඊට පස්සේ login දෙන්න. හරි. ඊට පස්සේ නැවත වාගේ current PIN එක මෙතන දාන්න. ඊට පස්සේ අලුත් password එක දාන්න. එතන conditions your new PIN must be 8 alphanumeric characters. Right. And note that it is case sensitive. Please remember your new PIN and it can be used to access all e-services. මේ e-services ඔක්කොම මේක login එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා මේක පරිස්සමට මතක තියෙන PIN එකක් දාගන්න. හරි. දැන් මෙතන email එක verify කරලා නැහැ කියනවා. අපි verification code එක request කරමු. මේ විදිහට email එකට code එකක් එන එක මේ විදිහට verify කරගන්න ඕනේ. ඊපස්සේ update දෙනවා. හරි. PIN questions මේ ටික fill කරගන්න. security questions මම මේ ටික වීඩියෝ එකේ දාන්නේ. මේ step එක වාගේ question ටික add කරගන්න. හරි. මේ විදිහට සාර්ථක වාගේ e-service එකට මේ Inland Revenue Department එකේ website එකට log වෙන්න පුළුවන්.